අපි normal zip එක අල්ලනකොට මේ zipper put එක භාවිතා කරනවා. මෙහිදී අපිට මැෂින් එකට මේ කොටස් දෙකේ කුමන කොටසට හුවත් හයි කරගන්න පුළුවන්. අපි සාමාන්‍ය foot එක හයි කරගන්න විදිහටම මේ foot එකත් හයි කරගන්නවා. මෙහිදී අපිට මේ කොටසට හුවත් මේ කොටසට හෝ හයි කරගන්න පුළුවන්. normal zip එකේදී මේ කොටසට අපි සවි කරගන්නවා. අපි zip එක අල්ලගනිමේදී මේ එක් කොටසක් මේ මුට්ටුව ආව ප්‍රමාණයට වඩා අටෙන් එකක ප්‍රමාණයක් විතර පිටතට හිටිනසේ නමා ගන්නවා. අනිත් කොටස හරියට මුට්ටුවේ ප්‍රමාණයටම නමා ගන්නවා. මේ ආකාරයට එක මත හිටින විදිහට තමයි අපි මේක නමා ගන්නේ. වම් කොටස අටෙන් එකක් පිටතට හිටින විදිහට නමාගෙන තියෙනවා. සාමාන්‍යයෙන් අපි වහනකොට රෙද්ද පාට නූලක් පාවිච්චි කරන්නේ. නමුත් මෙතන අපිට පැහැදිලිව පේන්න ඕන හින්දා තමයි අපි මේ තද පාට නූලක් පාවිච්චි කරන්නේ. මෙහිදී මැසීම ආරම්භ කිරීමට ප්‍රථම අපි මේ zipper එක මදක් දුරට විවෘත කර ගන්නවා. මේ ආකාරයට මදක් මසා ඉදිකට පහළට සිටිනසේ ගසාගෙන ෆුට් එක ඔසවා ගන්න. ඉන්පසු අපි මේ zipper එකේ විවෘත කොට කොටසේ zipper එක නැවත වසා ගන්න. මෙතන ජොයින්ට් එකට එනකම් මසාගෙන නැවතත් නීඩල් එක පහළට ගසා ෆුට් එක ඔසවා මේ ආකාරයට හරවා ගන්න. ඉන්පසු රෙද්ද මේ ආකාරයට උඩට හිටින විදිහට තබාගෙන හරස් අතට මෙහෙමක් යොදා ගන්න. නැවතත් ඉදිකට්ට ගසා ෆුට් එක ඔසවා මේ ආකාරයට හරවා ගන්න.